ආයුබෝවන් සියලු දෙනාටම මේ ලැබුවා වූ නව වසරේ මං හිතන්නේ ඔයාලා දැන් ඉතාමත්ම උද්‍යෝගයෙන් තමන්ගේ අනාගතය කල්පනා කරනවා ඇති. 20 26 ඉඳලා මම කොහොමද ඉස්සරහට මේ පහුගිය අවුරුදු කීපය අතෑරලා දැම්මත් මෙතනින් එහාට ඔබේ ගමන හදාගන්නේ කොහොමද කියන එක අනිවාර්යයෙන්ම ඔයාලා මේවා කල්පනා කරලා ඇති. ඔබ සමහර වෙලාවට ජීවත් වෙන්නේ UAE වෙන්න පුළුවන්, නැත්නම් සවුදි, නැත්නම් අපි කතා කරන කතාර්, ඕමාන්, බහරේන් මේ ඕන දිහාවක එන්න පුළුවන්. කොරියා, ජපාන් කොහේ හිටියත් අපි හැමෝටම අපේ කාලය යනවා. අපි හැමෝටම තියෙන්නේ එකම කාල සීමාවක් පැය 24යි. හැබැයි ඔයාලා ලංකාවෙන් එළියට එද්දි කල්පනා කරා නේද කොහොම හරි කරලා ගේමක් ගහලා ආයේ ලංකාවට යද්දි ඔබ අනිවාර්යයෙන්ම සාර්ථක වෙනවා කියලා. එතකොට දැන් ඒ ආපු අරමුණ ඔබේ තුල තියෙනවද? ඒ අරමුණට යන්න නම් ඔබ අනිවාර්යයෙන්ම කරන්න ඕන දේ තමයි ඔබ ලංකාවෙන් ඇවිල්ලා මාස්පතා පඩියක් ගන්නවා. ඒක ලංකාවට වඩා ගොඩක් වැඩි. හැබැයි ඒ පඩියෙන් ඔබට පුළුවන් වෙන්න ඕනේ දැන් ලංකාවට යන දවස් තීරණය කරන්න කලින් ඔබේ ෆන්ඩ් එක තීරණය කරන්න. ඔබ කීයක් බිල්ඩ් අප් කරන්න ඕනද කියන එක. හැබැයි ඔබ තාමත් ඒක කරලා නැත්තම් ඔබට දැන් තමයි හොඳම වෙලාව. මොකද අවුරුද්දේ මුලම ඔබට පුළුවන් නම් ඔබේ අරමුදල කොච්චරක් හදන්න ඕනේද? මට පඩිය දැන් කීයක් හම්බ වෙනවද? ඒකෙන් මං මෙච්චරක් දැම්මොත් මට කොච්චරක් හම්බ වෙයිද බැංකුවේ දැම්මොත්? පොලිය මෙච්චරක් හම්බ කොච්චරක් හම්බ මේ හැමදේම දැන් අපිට ගණන් හදන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබ කැමති නම් ඔබට අවශ්‍ය මුදල නිරතුරුව ෂෙයා මාකට් එකේ දාලා ඉතාම විශාල ගාණක් හම්බ කරන්නට, ඉතාම විශාල ගාණක් වැඩි කරන්නට ඒකේ ලොකුම වාසිය තමයි මාකට් එක ඩ්‍රොප් වුණාට ඔබට හානියක් නොවන එක. ඒ සියලු දේවල් දැනගන්න කතා කරන්න ඔබට අනිවාර්යයෙන්ම මම පර්සනලි අපි කතා කරලා ඔබට අවශ්‍ය මුදල කොච්චරක් දාන්න ඕනද, කොහොමද වෙන්නේ, කොහෙද ලින්ක් එක තියෙන්නේ, මොකද්ද කම්පැනි එක, එතකොට මොකද්ද මේකේ තියෙන නීති භාවය, මේ සියලු දේවල් ටික වර්ල්ඩ් මාකට් එකට යන්න පුළුවන් ද ලේසියෙන්? එහෙම යන්න බෑ හැමෝටම. යනවා නම් යන්න ඕනේ මොනවද තියෙන බේසික් නීඩ්ස් ටික. ඒ සියල්ල මම ඔබට අනිවාර්යයෙන්ම ලෝකේ කොහේ හිටියත් අපිට ඔන්ලයින් කතා කරන්නට පුළුවන්. ඒ නිසා ඔබේ අනාගතය හදාගන්න ඕනේ ඔබමයි. කවුරුත් පස්සෙන් ඉඳලා කියලා දෙන්නේ නෑ. කවුරු කොහොම කිව්වත් අනිවාර්යයෙන්ම ඔබගේ ගැන දන්නේ ඔබ. ඔබට අවශ්‍ය දේ දන්නේ ඔබ. ඒ නිසා ඔබත් එක්ක එකතු වෙලා ඔබේ ගමනට අපේ සිස්ටම් එක හරහා පිටුවහලක් වෙන්න තමයි අපේ මේ සූදානම. ඉතින් කතා කරන්න ඔබට නොමිලේ මේ සියල්ල කියලා දෙනවා. ඉතින් ඔබට ජයග්‍රාහී හෙට දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි ආයෙත් අනිවාර්ය වීඩියෝ එක හමු වෙමු. මගේ TikTok එක මේ Facebook subscribe කරලා තියාගන්න. මොකද සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට ගොඩක් කට්ටිය වීඩියෝ බලන්නේ සමහර ජීවිතේට අනවශ්‍ය දේවල් වෙන්න පුළුවන්. නමුත් මේක ඔබට කාලෙන් කාලෙට මාකට් තොරතුරු, ඔබේ අනාගත අභිවෘද්ධිය, පැසිව් ඉන්කම්, අපි කතා කරන එක්ස්ට්‍රා ඉන්කම්, අපි කොහොමද ට්‍රේඩින් හම්බ කරන්නේ, මේ සියල්ල අපි ඔබට ගෙන එනවා කාලෙන් කාලට. ඒ නිසා අනිවාර්යයෙන්ම අපිත් එකතු වෙලා ඉන්න. ඔබට ජයග්‍රාහී හෙට දවසක්.